විචලනය නිරීක්ෂණය කරලා තියෙන්නේ. ඉතින් ගැටලුව ගත්තම ගැටලුවේ කිසිම තැනක මේ කුමන විචලනයේද ජලයට අදාළ සහ කුමන විචලනයේද අයිස් වලට අදාළ කියන එක සඳහන් කරලා නැහැ. නමුත් ජලය කියන උෂ්ණත්වය වැඩි ඊට ජලය කියන්නේ ඉහළින් පටන් ගන්නගෙන පල්ලෙහාට යන මෙන්න මේ විචලනය ඒ වගේම අනිත් එක අයිස් වලට අදාළ විචලනය කියන එක තේරුම් ගන්න ඔබට හැකියාව තියෙන්න ඕනේ. ඉතින් මේක ඉතාම පහසු ගැටලුවක්. කොහොමද බලමු විසඳන්නේ. මම ඉස්සෙල්ලාම ජලයට අදාළ විචලනය ඔයගොල්ලන්ට විස්තර කරන්න. මේක ජලයට ගත්තම ඔයගොල්ලන්ට මෙතන පේනවා ජලය යම් උෂ්ණත්වයක තිබිලා තියෙනවා. ඒක උෂ්ණත්වය පහළ බැහිමක් වෙලා තියෙනවා. ඒ කියන්නේ එයා උෂ්ණත්වය පහළ බස්සගෙන ජලයේ ඉහළ උෂ්ණත්වයක තිබ්බා යා තාපය පිට කරලා ඒ උෂ්ණත්වය පහළ බස්සගෙන තියෙනවා මෙතන. ඊට පස්සේ කිසිදු වෙනසක් වෙලා නැහැ යම් කාලයක් එනකම්. ආයෙත් නැවත එයා පටන් අරගෙන තියෙනවා එයාගේ උෂ්ණත්වය පහළ බස්වා ගන්න. ඉතින් මේක මොකක් වෙන්නේ නැද්ද? අනුමාන කරන්න අපි ළඟ තිබ්බේ ජලය. අපි ළඟ ජලය තිබ්බා. ඉතින් මේ ජලයට මොකක්ද උනේ? ඉස්සෙල්ලාම යා උෂ්ණත්වය පහළ බස්සාගත්ත තාපය පිට කරලා ඊට පස්සේ යම් කාල සීමාවක් තුළ උෂ්ණත්ව වෙනසක් නැතුව නිසල්මනේ සිටිනවා. පසුව නැවතත් උෂ්ණත්වය පහළ බැහැලා තියෙනවා. ඉතින් මෙන්න මේ වක්‍රේ මෙතනින් පිළිබිඹු වෙන්නේ අවස්ථා විපර්යාසයක් නොවේද ජලය අයිස් බවට පරිවර්තනය වීම. එහෙම නැත්නම් මෙතනින් පිළිබිඹු වෙන්නේ මේ ජලය විසින් උරා ගන්නා ලද විලයනේ විශිෂ්ට ගුප්ත තාපය නොවේද? ඉතින් ජලය අයිස් බවට පත්වීම තමයි මෙන්න මේ අවස්ථාවේ ඕගොල්ලෝ දකින්නේ. මුලින්ම ජලය තිබ්බා යම් උෂ්ණත්වයක උෂ්ණත්වය අපිට සමාන කරන්න නැහැ ගැටලුවේ යම් උෂ්ණත්වයක විශ ජලය එකතු කරලා තියෙන්නේ. ඒක තාපය පිට කරලා උෂ්ණත්වය අඩු කරගත්තා. ඊට පස්සේ ගුප්ත තාපය ලබාගෙන එයපත් වෙනවා අයිස් බවට. නැවතත් එම අයිස් තමන්ගේ උෂ්ණත්වය තව දුරටත් අඩු කරගනිමින් තාපය එළියට මුදා හරිනවා. එතකොට ජලය තමයි මේ මිශ්‍රණයේ තාපය එළියට මුදා හැරපු කෙනා. අපි දැන් අයිස් ගැන කතන්දරේ බලමු. අයිස් තිබ්බා. අයිස් තමන්ගේ උෂ්ණත්වය ඉහළට වැඩි කරගෙන තියෙනවා. ඒ කියන්නේ අයිස් තමන්ගේ උෂ්ණත්වය ඉහළට වැඩි කරනවා නම් එයා තාපය උරාගෙන තියෙනවා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා කාගෙන්ද මෙයා තාපය උරාගත්තේ? මේ අයිස් තාපය උරාගත්තේ අර ජලය පිට කරපු තාපයෙන්. හැබැයි අපි දන්නවා එක දෙයක්. එන මෙතෙන්ටෙද්දි අර පොලින් තිබිච්ච ජලය අයිස් වෙලා ඉවරයි. ඊට පස්සේ ඒ අයිස් තමයි නැවතත් මෙතෙන්ට එනකම්ම උෂ්ණත්වය පහළ දමනවා කියන තියෙන්නේ. ඒ කියන්නේ මෙතනක් තියෙන්නේ අයිස්. ඒ කියන්නේ මේ අයිසුත් උෂ්ණත්වය ඉහළ ගියාට එය ජලය බවට පත් වෙලා නැහැ. ඉතින් මෙතන තියෙන්නේ අයිස්. ඒ කියන්නේ සමතුලිතයේ තියෙන්නේ අයිස් පමණයි. ඒ කියන්නේ මොකද්ද වෙලා තියෙන්නේ? ජලය සියල්ලම අයිස් බවට මිදිලා. නමුත් අයිස් කිසිවක් දිය වෙලාවක් මොකුත් වෙලා නැහැ. සමතුලිතයේ තියෙන්නේ අයිස් පමණයි. ඉතින් පිළිතුර ඉතාමත් පැහැදිලි පිළිතුර. පළවෙනි පිළිතුර